හායි ඔන්න තවත් vlog එකක් අරගෙන ආවා. ටික ටික හවස් වීගෙන එද්දී අහසත් වෙනස් වෙන අපූර්ව බලම අද හවස ගෙවෙන හැටි මට හිතුණා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. මම මෙන්න මේ කපු පුළුන් ගහ දැක්කේ අද. ඔයගොල්ලන්ට වීඩියෝ එක කරද්දි තමයි මමත් ඒක දැක්කේ. ලස්සනයිනේ ඒක තියෙන විදිහ. මේ දවස් ටිකේම හැමදාම හවසට අපිට හොඳටම වැස්ස. අපිට විතරක් නෙමෙයි ලංකාවේ පළාත් ගොඩකට වැස්ස කියලා මම දන්නවා. අද කොහොමත් මගේ මල් පැලවලට වතුර දාන දවස වැස්සට කලින් මට හිතුණා ඉක්මනටම වතුර දැම්මම හොඳයි කියලා. මොකද මල් පැල ටික චුට්ටක් මැලවිලා වගේ. ඔයාලා ඉතින් දැන් දන්නවනේ ෂැඩෝට ගෙදර හොගාලා වැඩ තියනවා කියලා. හරි මාත් ඉක්මනට මල් පැල ටිකට වතුර දැම්මා. මොකද වහින්න කලින් මට මේ ටිකට දාගන්න ඕනේ හින්දා. මං වතුර දාන විදිහට නම් පැලේ හැරෙනවා කියලා කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඇත්තටම මටත් ඒක හිතුණා. හැබැයි වහින්න කලින් මට වුණා ටක් ගාලා පැල ටිකට වතුර දාගන්න. ඔයගොල්ලන්ට පේනව නේද අහස කළු කරලා තියෙන ලස්සන. ඉතින් මට වහින්න කලින් පුංචි වැඩ ටිකක් තියෙන හින්දා මං ඉක්මනට වතුර ටික දැම්මා. මේ ඉන්නේ ඔයාලට කතා කරන මම. ඇස්සට කලින් මල් පැලවලට වතුර දැම්මම ඒගොල්ලන්ටත් හොඳ ෆ්‍රෙෂ්ව ඉඳන් වහින දිහා බලාගෙන වැස්ස එන්ජොයි කරන්න පුළුවන්නේ. මං හිතනවා මං වගේම ඒගොල්ලොත් වැස්සට ගොඩාක් ආස ඇති කියලා. ඔයගොල්ලොත් වැස්සට කැමතිද? මම නම් මාර කැමති වහින දවස්වලට. එක දිගට ගොඩාක් වහින කාලෙට නම් මේ පැත්තට ගම් වතුර එනවා. හැබැයි මම නම් තාම එකපාරක්වත් ගම් වතුරක් දැකලා නැහැ. මේ තියෙන්නේ අපේ වත්තේ අද නෙලපු තේ දළු. මම ඔයගොල්ලන්ට වෙන වෙලාවක වීඩියෝ එකක් ගේන්නම් ඒ ගැන. මෙන්න මෙහිම අපිලිවෙල රූම් එකට මම මාර අකමැති. මට හැම වෙලේම දවසේ ඇඳ ලස්සනට නීට් එකට රැල්ලක්වත් නැතුව තියෙන්න ඕනි. මං ඉතින් දවසට 3-4 පාරක්ම රූම් එක හරි ගස්සනවා, බෙඩ් එක හරි ගස්සනවා. මට ඇඳ නිකන් මෙසි වෙලා තිබ්බොත් එහෙම ඒක හරි නෑ වගේ. ඔයගොල්ලන්ටත් එහෙම තියනවද? නැත්නම් ඒක මට විතරක් තියෙන ලෙඩක්ද? ඔයාලට හැමදාම මම පෙන්නන්නේ රූම් එකේ ඉඳන් බැල්කනි එක වටේනේ. අද පෙන්නනම් බැල්කනි එකේ ඉඳන් රූම් එක. පොඩි වැඩ ටිකක් තියෙනවා. ඒ ටික ඉවර කළාම මම රූම් ටුවර් එකක් කරන්න. ෂැඩෝට ඉන්න හොඳම යාළුවා තමයි මගේ හස්බන්ඩ්. හස්බන්ඩ් ෆ්‍රී එකේ ඉන්න හැම වෙලාවකම ෂැඩෝ මෙන්න මේ විදිහට යාව සෙල්ලමට අල්ල ගන්නවා. ඔන්න දැන් නම් බලන් හිටපු වැස්ස ටික වහින යන්නේ. මම දන්නවා ගොඩාක් අය වැස්සට කැමති නැහැ කියලා. ඒ වගේම තව ගොඩක් කට්ටියක් වැස්සට කැමති කියලා. අන්න ඒ ගොඩේ තමයි මම ඉන්නේ. ඉතින් මේ ජීවිතේ ඔයා කැමති දේවල් වලට සමහරට ඔයාගේ පාර්ට්නර් අකමැති වෙන්න පුළුවන්. ඔයාගේ පාර්ට්නර් කැමති දේවල් වලට ඔයා අකමැති වෙන්න පුළුවන්. මං හැමදාම කියනවා වගේ හැම වෙලේම හැම දෙයක්ම 100% ගැලපෙන්නේ නැහැ. ඒ නොගැලපීම් කියන දේවල් ගලපගෙන යන්න පුළුවන් නම් මේ ජීවිතේ හරිම ලස්සනයි. හරි පාඩම නම් ඉවරයි. බොමුද සීතල යන හොඳ තේ එකක්. පහලට ඇවිල්ලා හස්බන්ඩ් මුලින් තේ එක හදලා දීලා ඊට පස්සේ මම මගේ නෙස්ට් මෝල්ට් එක හදාගත්තා. ඔයාලත් ආසයිද ක්‍රීම් කැකර් බිස්කට් වල මෙන්න මේ වගේ ජෑම් ගොඩක් ගාලා කන්න. මම නම් පැණි රසට ගොඩාක් පෙරේත කෙනෙක්. පැණි රස දෙයක් ගෙදර තිබුණ නැත්තම් මේම හරි පැණි රස දෙයක් කනවා. උණු තේකකුත් හදාගෙන ආසම කාටුන් එකක් බල වැස්සේ රස කර තේක බොන එකේ තියෙන්නේ වෙනමම ආතල් එකක්. කූඹිචි කියන්නේ මං පුංචි කාලේ ආසාවෙන් බලපු කාටුන් එකක්. අදටත් ඒක මිස් කරන්න මම කැමති නැහැ. මං එච්චරකට මේ කාටුන් එකට ආසයි. උපදෙනෙක් අහලා තිබුණානේ ෆැමිලි එකේ කවුද ඉන්නේ කියලා. මේ දවස්වල අපිට අලුත් කෙනෙක් ඉන්නවා. ඒ තමයි ආච්චි. එයාගේ අත කැඩිලා. ඒ නිසා ඉතින් මේ දවස් ටිකේ එයා අපිත් එක්ක තමයි ඉන්නේ. අද මගේ සෙල්ෆ් කෙයාර් ඩේට් එකක්. ඉතින් මම අද වෙන් කරගෙන තියෙන්නේ ෂීට් මාස්ක් එකක් වෙනුවෙන්. අද හස්බන්ඩ් ගෙදර ඉන්න හින්දා මට හිතුණා එයාටයි මටයි දෙන්නටම ෂීට් මාස්ක් දෙකක් try කරන්න.
මං ගාව ඉතින් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මම මේ වගේ දේවල් නිතරම කරාට මගේ හස්බන්ඩ්ට නිතරම මේ දේවල් කරන්න හම්බ වෙන්නේ නැහැ. අනික එයා වැඩිපුර මේ දේවල් වලට කැමතිත් නැහැ. බාලෙන් තමයි මම මේ වගේ දේවල් වලට එයාව ගන්නෙ. මං ඉතින් කීපයක් තෝරගත්තා. ස්කින් එක හයිඩ්‍රේට් කරගන්න, ස්කින් එක රිෆ්‍රෙෂ් කරගන්න ෂීට් මාස්ක් එකක් කියන්නේ ගොඩක් හොඳ දෙයක්. පුළුවන් කමක් තියෙනවා නම් මං කියනවාට ඔයගොල්ලෝ try කරලා බලන්නකෝ. ෂීට් මාස්ක් එකක් තෝරන්න. ෂීට් මාස්ක් එකක් දෙකක්. දෙකක්. ඔයාට ඕනේ නම් ඔයා තෝරන එකෙන් 4K gold foil. ඔයා ඔය තෝරන එකෙන් එකෙන්ම දෙකක් ඕන නම් එහෙමයි. එහෙම නැත්නම් වෙන වෙනම ඕන නම් එහෙමයි. ඔයා ආස අවකාඩෝනේ. ඉතින් ඔයාට අවකාඩෝ මට pomegranate. ඔයාට ඒක. ෆයිනල්. එතන මට අවකාඩෝ එකට වඩා ගෝල්ඩ් එක. තෝරන්න කොහොනම් තෝරපු එක කරන්න එච්චරයි මං කියන්නේ එච්චරයි. අවකාඩෝ බොන්නනේ ආස. බොන්න ආස මූණෙත් ගාම හොඳයි. දැන් මට තෝරන්න කොහොනම් මම ගාපු එක ගන්න ඕන එච්චරයි. දීපං. හරි හස්බන්ඩ් සිලෙක්ට් කරේ මෙන්න මේ ෂීට් මාස්ක් දෙකනේ. මං ඉතින් වොෂ් එකක් දාගන්න කලින් මේ ෂීට් මාස්ක් දෙක මගේ මිනි ෆ්‍රිජ් එකේ දානවා. මොකද ෂීට් මාස්ක් කෝල්ඩ් විදිහට යූස් කරාම ඒකේ තියෙන බෙනිෆිට්ස් වැඩි. ඉතින් මම වොෂ් එකක් දාලා එනකොට මේක ගානට කූල් වෙලා තියෙනවා. මේ විදිහට ෂීට් මාස්ක් දෙක ස්ටෝර් කරලා මං ටක් ගාලා වොෂ් එකක් දාගෙන එන්නම්. ටඩා! I'm ready! මුලින්ම මම හස්බන්ඩ්ගේ ෂීට් මාස්ක් එක තමයි දාන්න යන්නේ. එයා සිලෙක්ට් කරේ ප්‍රොමගනේට් එක. Are you ready? මොකටද? මොකටද ඔයා ready? මම රෙඩි මේ මොකක්ද ඔන්න අගුලක් දානකො මොන්ට. ලස්සන කරන්න හදන්නේ. කොහොමද ලස්සනයි. ඕන ආයෙ මගුලක් කරගන්න පුළුවන් මේක කරාට පස්සේ. ඕක කරන්න ඕනේ නැහැ. ඔයිට කොහොමද ලස්සන. පව්. දැන් ඉන්නේ හැටි තමයි. මුලින්ම ක්ලීන්සර් කරන්න ඕනේ ස්කින් එක. මම මේ විදිහට එයාගේ මූණ හොඳට ක්ලෙන්ස් කරා. මෙයා මේ වගේ දේවල් වලට කැමති නැහැ. මම බලෙන් තමයි මෙයාව මේ දේවල් වලට ගන්නෙ. මේකෙන් ඉතින් යාට නරකක් වෙන්නෙත් නෑනේ. හස්බන්ඩ්ස්ලා ගොඩාක් වෙලාවට ස්කින් එක ගැන කියා කරන්නේ නෑනේ. ඉතින් එයාලගේ ස්කින් එකත් බලාගන්න එක අපේ වගකීමක්. ඔයාලා කතා කරන්න පුළුවන් හොඳේ? අමාරුවක් නෑනේ? අනේ. එපායි. මං යකෙක්. මේ මේක සෙට් වෙන්නේ නැහැ උල හින්දා. එඩි වැඩකුත් නැහැ සෙට් වෙනවා කියලා උඩ. මං යකෙක්. ඔය යකෙක් තමයි. මේ ටික මට මේ අරවන්න විදිහක් නැහැ ඔයාගේ රැවුල හින්දා. දැන් ඔයා ඔහම හරි විනෝදයි. විනාඩි 20ක් ඉන්නවනේ අපි වෙලා බලමු. එහෙනම් වැඩක් කරගන්න ඔය පාඩුවේ. 7:20 7:40යි හොඳේ. ඔය ඇත්තටම කිව්වා. නත්තල් සීයා වගේ. බලන්න මිරේකින් ඉස්සරහා මිරේකින් බලන්න. දැන් ඉතින් මගේ ටයිම් එක මමත් මගේ අවකාඩෝ ෂීට් මාස්ක් එක ඇප්ලයි කරගත්තා. දැන් ඉතින් මාත් මේක 20 minutes dry වෙන්න තියලා remove කරනවා. මේක ටිකක් හොඳට absorb වෙන්න ඕන නිසා මෙන්න මේ වගේ ජෙල් රෝල් එකකින් පොඩක් මසාජ් කරගන්නවා. මේ මසාජ් කරන විදිය දැක්කලා හස්බන්ඩ් අඬ ගැහුවා එයා කරන්නම් කියලා. බලන්නකෝ ඉතින් එයා මගේ මුහුණ මසාජ් කරන විදිය කොහොමද කියලා. කොහොම නෙවෙයි උඩ පැත්තට. රයිට් නන්දන. මෙහෙම අල්ලන්න මේ පැත්තට. ඊට පස්සේ මෙන්න මෙහෙම. හරි? හරි නන්දන. දැන් ඇත්තට මෙයා ඒක දන්නේ නැහැ. පණ්ඩිතයා වගේ දන්නවා කියලා ගත්තට. මේ මගේ තවත් ෆේවරිට් චොක්ලට් එකක්.
මාස්ක් එක ඩ්‍රයිව් වෙනකන් පුංචි බ්‍රේක් එකක්. චංකි චොක් ස්පොන්සර් කරන්නේ එහෙම නෑ අපිව. ඉන්ටර්වල්. කන්න පුළුවන් වෙන්නේ? ඔයාට පුළුවන්. ඔය කට ලංකාවේ ලාභම චොකලට් එක. ඇයි වයිට් චොකලට්? මේක තමයි මේ දවස්වල ලංකාවේ කන්න පුළුවන් ලාභම චොකලට් එක. විනාඩි 20කට පස්සේ ෂීට් මාස්ක් එක රිමූව් කරා. දැන් ස්කින් එක මාරම රිෆ්‍රෙෂ්. ඔහොම තමයි ඉතින් අද දවසේ හවස් වරුව ගෙවුනේ. තව ඩේ ව්ලොග් එකක් ඉක්මනටම අරගෙන එන්නම්. ආදරේ හැමෝටම. vlog එක එන් කරන්න. අපි ආයෙත් ඉක්මනට vlog එකකින් හම්බ වෙනවද? මෙන්න මේ plug point එක ඔලුව ගාවින් අයින් කරන්න කියලා කිව්වා. හරි කෙනෙක්. බෙල්ල ගන්න. අපි ඒ නිසා අයින් කරා. thank you. චොකලට් ලෙවකා. එහෙනම් good night. good night කියන්න. good night. ඔයා හැබැයි ලස්සනලා මගේ ෂීට් මාස්ක් එක දැම්මට පස්සේ. ඔව්.